ආයිබෝවන් ඔන්න අද මම පළතුරු දාපු ජෙලි එකක් හැදුවා. අපි බලමු මේ ජෙලි එක හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මම ගත්ත දේවල්. පාට 3කින් ජෙලි අරගෙන තියෙනවා මම. මේ ඉදුණු අඹ ගෙඩියක කෑලි ටිකක්, කජු, රටෙන්දී කෙසෙල් ගෙඩියක්. මුලින්ම මම කරන්නේ මේ ජෙලි ටික දිය කර ගන්නවා. වතුර කෝප්පේ ගන්න වගේ තමයි මම මේකට එකතු කරන්නේ. මම මේ අරන් තියෙන්නේ අපේ ගෙදර තිබිච්ච ජෙලි ටිකක්. ඔයාලා මේකට කැමති පාටකින් ජෙලි ගන්න පුළුවන්. මේ විදිහට මම ජෙලි පැකට් ටික හොඳට දිය කර ගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. මට මේ වෙලාවේදී මේක රෙකෝඩ් කරගන්න බැරි වුණා. මම මේ බෝල් එකක් අරගෙන ඒකට බටර් ටිකක් ගාලා යටින් පළතුරු තට්ටුවක් දාලා ඊට උඩින් ජෙලි ටික දාලා ඩීපීසරේ විනාඩි 5ක් තියලා තමයි මේ ජෙලි එක අරගෙන තියෙන්නේ. දැන් මම ඊට උඩින් මේ තව කොළ පාට ජෙලි එක එකතු කරනවා. මේකත් මම ෆ්‍රිජ් එකේ තියලා විනාඩි 5කින් අරගෙන ඊට උඩින් එකතු කරනවා අනිත් ජෙලි එක. මේ විදිහට හැම ජෙලි ලේයර් එකක්ම එකතු කරන්න කලින් ෆ්‍රිජ් එකේ තියලා තමයි ගන්න ඕනේ. දැන් මම මේකට උඩින් මේ විදිහට පළතුරු කෑලි ටික එකතු කර ගන්නවා. ඔයාලා කැමති පළතුරු ටිකක් මේකට දාගන්න පුළුවන්. ළඟ එන නත්තලට මේ වගේ ජෙලි එකක් ඔයාලත් හදලා බලන්න. දැන් මම මේක ෆ්‍රිජ් එකේ තියලා ආයෙත් පැයකට විතර පස්සේ තමයි මේක ගන්නෙ. මේකතු කරන්නේ කජු. මේ තියෙන පැයකට පස්සේ මං හදාගත්ත ෆෘට් ජෙලි එක. දැන් මේක මම මේ විදිහට පිඟාන තියලා අනිත් පැත්ත හරව ගන්නවා. මේක හරිම ලේසියෙන් ගැලවෙනවා. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.